යෝ යෝ කොහොමද ගයිස්, හොඳින් ඉන්නවද? හරි, ඉතින් අද වීඩියෝ එක දාන්නේ මේකයි. ඉතින් අද වීඩියෝ එක කියන්න යන්නේ සුබම සුබ ආරංචියක් ඔයාලා හැමෝටම. What? සුබ ආරංචි මොකක්ද දන්නවද? චැනල් එකේ 100 subscribers success. ඇත්තටම කියනවා නම් ඊසි තමයි. Hi. Okay. මගේ කලින් චැනල් තව චැනල් එකක් තියෙනවා මගේ, ඒකේ දන්නවා ඇති. ඒකේ 15,000ක් ඉන්නවා. ඒකෙන් ඒකේ අර පළවෙනි 100 ගන්නකොට මෙච්චර සතුටක් තිබුණා. හැබැයි මේක පට්ටම සතුටුයි. ඒකට හේතුව තමයි මේක කොහොමද? ඒ කියන්නේ ඔරිජිනල් සබ් කවුන්ට් ටික. දැන් 102ක් ඉන්නවා. එතකොට මගේ කලින් චැනල් එකේ එහෙම නෑ. ඒකේ යාළුවන්ට කියලා එතකොට සබ් ටු සබ් ඊට පස්සේ ඒවයින් තමයි ගත්තේ ගොඩක් ඒවා ඒකේ තියෙන්නේ. ඒ කියන්නේ ඒක සබ්ලා 600ක් වෙනකන් එහෙම තමයි ගත්තේ. ඊට පස්සේ ඔරිජිනල් ඒ කියන්නේ ආපු ඒවා. ඉතුරු දැන් 15,000, ඔව් 15,000 ප්ලස් 15,100ක් වගේ කිට්ටුවට ඉන්නේ දැන්. ඒක ගේම් චැනල් එකක් ඒක නම් දාන්නේ. මේක ඉතින් පට්ටම සතුටු මේකෙත් ඉතින් මේකෙත් හැබැයි වැඩිපුරම ආවේ ෂෝට්ස් වලට තමයි. මං කියන්නේ 150ක් විතර ෂෝට්ස් වලට තමයි ආවේ සබ්ලා ඉතින්. වැඩිපුර මොකද ෂෝට්ස් තමයි දාලා තිබ්බේ ඉතින් නිතරම වීඩියෝ දැමෙන්නේ නෑ. ඉතින් ෂෝට්ස් වලින් තමයි ඉතින් ආවේ. ඉතින් තේරෙනවනේ සබ් වැඩි කරගන්න ඕන නම් ෂෝට්ස් දාගන්න පුළුවන් තරම්. ඒ වුණාට ඉතින් ලොං වීඩියෝ කරන කට්ටියට ඉතින් ෂෝට්ස් කියන්නේ පොඩි අමාරුවක්. අමාරුයි දාන්න ඉතින් දිගටම. ඉතින් පොඩි ටිප්ස් එකක් තමයි දුන්නේ ඉතින්. ට්‍රයි කරලා බලන්න ඉතින් ෂෝට්ස් අනිවාර්යෙන්ම වීව්ස් උත් එනවා, සබ්ලත් වැඩි වෙනවා අනිවාර්යෙන්ම. ඇත්තටම සතුටුයි මම මේ දාන්නම් ඔයාලට වීඩියෝ එකක් මේ 100 සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්න මේ ස්ක්‍රීන්ෂොට් එකක් මොකක් ස්ක්‍රීන්ෂොට් එකක් දාමු නේ. ස්ක්‍රීන්ෂොට් එකක් අය දැන් බලන්න පල්ලෙහා. දැන් ඇති. ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ආදරේ හැමෝටම ඉතින්. ඇත්තටම හදවතින්ම බොහොම ස්තුතියි හැමෝටම සබ්ලා කරපු. ඉතින් ඇත්තටම ඉතින් මේකේ සතුටුයි ඉතින්. චැනල් එකේ ඉතින් මොකක් හරි ඔයාලට වටිනාකමක් තියෙන්න ඇති. ඒකයි ඉතින් ඒ සබ් එක දුන්නේ මට ඉතින්. ඒ ගැන ඇත්තටම මට සතුටුයි ඉතින්. ඇත්තටම ඉතින් නිකන් සබ්ලා එන්නේ විදියක් නෑ නේ ඉතින්. ඒකට වටිනාකම නේ දුන්නේ. ඇත්තටම ඉතින් ඒ හින්දා ගොඩාක් ස්තුතියි. සබ් කරපු සියලු දෙනාටම, කමෙන්ට් කරපු සියලු දෙනාටම ස්තුතියි. ලයික් කරපු සියලු දෙනාටම ස්තුතියි. ෂෙයා කරපු හැමෝටම ස්තුතියි. බොහොම ස්තුතියි සියලු දෙනාටම. එහෙනම් ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු.